සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. ඉතින් මගේ අතේ අද තියෙනවා Huawei HCIA certificate එක. ඉතින් මම මේ course එක කළා මේ certificate එක ගත්තා. ඉතින් මං හිතුවා මේ certificate එක ඕගොල්ලන්ටත් ගන්න පුළුවන්. ඕගොල්ලන්ටත් කියලා දුන්නොත් කියලා. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ කොහොමද මේ certificate එක ගන්නෙ? මේ certificate එක මොන වගේ වටිනාකමක්ද අපිට දෙන්නේ? ජොබ් මාකට් එක කොහොමද ඕපන්ලා තියෙන්නේ මේ certificate එක සහ මේ training එක කරොත් මේ සම්බන්ධයෙන් තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. දිගටම එකතුලා ඉන්න කියලා ආරාධනා කරනවා වීඩියෝ එකත් එක්ක. ඉතින් අපි Huawei එක ගැන කතා කරොත් එහෙම Huawei කියන්නේ මේ වෙනකොට globally successful වෙච්ච Chinese company එකක්. ඉතින් මේ Huawei කියන ටෙක්නොලොජි එක මේ වෙනකොට රටවල් 176කට වඩා පාවිච්චි කරනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ වෙනකොටත් ලංකාවේ සිද්ධ වෙන 5G ප්‍රොජෙක්ට් එකකට පවා මේ Huawei මූලිකත්වය අරන් කටයුතු කරනවා. ඉතින් ශ්‍රී ලංකාව වගේ රටවල් විතරක් නෙමෙයි බ්‍රසීල්, ඒ වගේම සෞදි අරාබියා, යුනයිටඩ් අරබ් එමිරේට්ස්, ඒ වගේම ඕමාන්, ඊට පස්සේ චයිනා, රෂ්යා මේ වගේ ගොඩක් කන්ට්‍රීස් වල 5G projects කරන්න මේ Huawei company එක මූලිකත්වය අරන් කටයුතු කරනවා. අපි දන්න තරමින් Huawei ලා කියන්නේ smartphone, laptops ඒ වගේ equipments හදන company එකක්. ඒ Huawei ලා මීට යාට ගිහිල්ලා computer networking, 5G projects, ඊට පස්සේ internet services මෙන්න මේ කියන කාරණා යටතේ ඒගොල්ලෝගේ ෆීල්ඩ් එක ඇඩොප්ට් කරගන්න සමත් වෙනවා. ඉතින් මෙන්න මේකත් එක්ක ඒගොල්ලොන්ගේ ටෙක්නොලොජි එක ඒ කියන්නේ දැන් අපි සාමාන්‍ය Cisco, Juniper වගේ ගත්තොත් එහෙම මීට අමතරව මේගොල්ලෝ Huawei ටෙක්නොලොජි එක සාමාන්‍ය වෙනස්. ඉතින් මෙන්න මේ ටෙක්නොලොජි එක ලෝකේ පුරා ව්‍යාප්ත කරන්න මේගොල්ලෝ ෆ්‍රී සර්ටිෆිකේෂන්ස් වගේක් අපිට ලබා දෙනවා. Huawei කියන්නේ මේ වෙනකොට රටවල් 176කට වඩා පාවිච්චි කරන ටෙක්නොලොජි එකක් තියෙන කම්පැනි එකක්. ඒත් සමහර රටවල් යුනයිටඩ් ස්ටේට්ස් ඒ වගේ රටවල් මෙන්න මේ Huawei කියන කම්පැනි එක බෑන් කරලා තිනා ඒගොල්ලන්ගේ රටවල් වලින්. කෙසේ වෙතත් Huawei හොඳ ඉන්ටර්නෙට් සර්විසස් ඒ වගේම හොඳ නෙට්වර්කින් ඩිවයිසස් හදන කම්පැනි එකක් කියලා අපි කාටවත් අමතක කරන්න දෙයක් නැහැ. අපි කම්පියුටර් නෙට්වර්කින් ඒ වගේම නෙට්වර්කින් සිකියුරිටි ඒ සම්බන්ධයෙන් සර්ටිෆිකේෂන් දෙන කම්පැනිස් බැලුවොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් අපි කවුරුත් දන්න Cisco ඒ වගේම Juniper ඒ වගේම කොම්ටියා ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් Huawei. ඉතින් මෙන්න මේ කලින් සඳහන් කළ Cisco, Juniper, කොම්ටියා ඒ වගේ සර්ටිෆිකේට් එකක් අපිට හදාරන්න, ඒ වගේ ට්‍රේනින් එකක් හදාලා අපිට සර්ටිෆිකේෂන් එකක් ගන්න අපිට ලොකු මුදලක් වියදම් වෙනවා. ඒත් මේ Huawei කම්පැනි එක මගින් ලබා දෙන මේ සර්ටිෆිකේෂන් මාර්ගයෙන් අපිට zero fee education එකක් අපිට ලබා ගන්න පුළුවන්. ඇතම කිව්වොත් අපිට ඔන්ලයින් වීඩියෝස් මාර්ගයෙන් අපිට ට්‍රේනින් එක ලබා ගැනීමත් ඒ වගේම අපි කරන ෆයිනල් එක්සෑම් එක පාස් වුණොත් අපිට මේ වගේ Huawei සර්ටිෆිකේට් එකක් Huawei logo එක සහිත වෙරිෆයිඩ් කරපු සර්ටිෆිකේට් එකක් අපිට ලබා ගන්න පුළුවන්. අපි Huawei talent කියන මෙන්න මේ වෙබ්සයිට් එකට ගියොත් එහෙම අපිට Huawei certifications කැටගරි 3කට අපිට බලා ගන්න පුළුවන්. එකක් තමයි HCIA, ඒ වගේම HCIP, ඒ වගේම HCIE. මෙන්න මේ levels 3කට අපිට Huawei certifications බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ කම්ප්ලීට් කරලා තියෙන්නේ HCIA data communication version 1.0. එතකොට HCIA ගැන කතා කරොත් එහෙම අපිට බලන්න පුළුවන් data communication, security, 5G ඒ වගේම storage, enterprise ඒ වගේම අපිට බලන්න පුළුවන් තව artificial intelligence. මෙන්න මේ කැටගරිස් යටතේ අපිට HCIA හැදෑරීමට හැකියාව තියෙනවා. මේ certification course එක හදාරද්දී අපිට online videos මාර්ගයෙන් අපිට දැනුම ලබා ගැනීමට හැකියාව තියෙනවා. ඒ වගේම මේගොල්ලෝ e-books දෙනවා අපිට. ඒ වගේම අපිට presentation slides ඒ වගේම අපිට මේගොල්ලෝගේ tools අපිට ලබා දෙනවා. ඉතින් Huawei tools සාමාන්‍යයෙන් Cisco, Juniper වගේ සංසන්දනය කරද්දී ගොඩක් සමානත්වයක් තියෙනවා. හැබැයි යම් වෙනස්කම් තියෙනවා. ඉතින් මෙන්න මේ හින්දා මේ Huawei සමාගම මේ course එකත් එක්ක ඒගොල්ලෝගේ tools පවා අපිට ලබා දෙනවා. ඉතින් මම කරපු HCIA data communication කියන certification එකේ modules 22ක් තිබ්බා. ඉතින් මේගොල්ලෝගේ modules 22ටම අවශ්‍ය e-books මට ලබා ගන්න පුළුවන් වුණා. මේක අපිට download කරගන්න පුළුවන්. ඉතින් මේගොල්ලෝගේ modules දිහා අපි බැලුවොත් එහෙම මේගොල්ලෝ basics වල ඉඳන් configuration management ඒ වගේම architecture දක්වා අපිට මේ certification course එකේ අපිට හැදෑරීමට හැකියාව තියෙනවා. අපිට අන්තිමට ලබා දෙන ෆයිනල් එක්සෑම් එකේ. ඒ කියන්නේ අපි ඇසස්මන්ට් වල සහ ෆයිනල් එක්සෑම් එකේ ලකුණු
ලකුණු 1000න් ලකුණු 600ක් ලබා ගත්තොත් තමයි අපිට මේ එක්සෑම් එකේ පාස් කියලා ඒගොල්ලෝ සලකන්නේ. ඉතින් අපි අඩුම තරමේ ලකුණු 600ක් ලබා ගත්තොත් අපිට මේ සර්ටිෆිකේට් එක ලබා ගන්න පුළුවන්. ඉතින් මම පල්ලෙහා දාලා තියෙනවා මේ වෙබ්සයිට් එකට යන ලින්ක් එක. ඔයාලට ගිහිල්ලා ඔයාගේ එක්සෑම් එක කරන්න පුළුවන් ෆ්‍රී රෙජිස්ටර් වෙලා. මම ඉස්සරහට කරන්න ඉන්නවා සර්ටිෆයිඩ් එතිකල් හැකර්. මම මේ වෙනකොටත් ඒක කම්ප්ලීට් කරලා තියෙනවා. ඉතින් මේ වගේ වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා ඒක සම්බන්ධයෙන්. පළවෙනි කමෙන්ට් එකක් දාන්න ඒක සම්බන්ධයෙන් ඕගොල්ලන්ගේ අදහස් සහ යෝජනා ඒ සියල්ලම ඒ වගේම ලයික් කරන්න මේ වීඩියෝ එකට ෂෙයා කරන්න අනිත් යාළුවන්ටත් බලන්න. ඕගොල්ලන්ගේ අදහස් පළවෙනි කමෙන්ට් කරන්න.